හැම දිනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔබත් ජීවිතයේ විවිධ කරදර, බාධක, ප්‍රශ්න, දුෂ්කරතා වලින් හෙම්බත් වෙලා දින්නේ. එක භාවනා මධ්‍යස්ථානයක පුද්ගලයෙක් හිටියා. මෙයා භාවනා කරන භාවනානුයෝගීන්ට නිතරම කරදර කරනවා. එක්ක කන ළඟට කරලා හූ කියලා යනවා. හයියෙන් අඩිය තියලා යනවා. අප්පොඩියක් ගහනවා. එහෙම නැත්නම් හයියෙන් දොරක් වහනවා. ඉතින් නිතරම අනිත් අයට බාධා කළා, කරදර කළා. මොහ පිළිබඳව මේ භාවනා කරන අය මේ භාවනා මධ්‍යස්ථානයේ ගුරුතුමාට දැනුම් දුන්නා. මෙයාව මෙහින් අයින් කරන්න අපිට හරි කරදරයි. මෙයාත් එක්ක භාවනා කරන්න බෑ කියලා මැසිවිලි නැගුවා. හැබැයි ගුරුවරයා ඒ චෝදනා ඇහුන්නේ වගේ කරබගෙන හිටියා. කාලය ගත වෙලා ගියා. ටික කාලයක් ගියාට පස්සේ මේ ගුරුතුමා මරණයටපත් වුණා. ගෝලව ටික ඔක්කොම එකතු වෙලා දවසක් මේ ගුරුතුමාගේ කුටිය අස්පස් කරනවා, සුද්ධ කරනවා, පිරිසිදු කරනවා. එතකොට හම්බුණා මේ භාවනා මධ්‍යස්ථානයේ අයවැය සම්බන්ධයෙන් සටහන් තියපු පොතක්. මේ අය දැක්කා මේ පොතේ ලියලා තියෙනවා, සටහන් කරලා තියෙනවා අර කරදර කරපු මිනිස්සයාට මාසෙන් මාසෙට පඩියක් ගෙවපු බව. පඩි ගෙවලයි අර මිනිස්සයා තියාගෙන ඉඳලා තියෙන්නේ අනිත් අයට කරදර කරන්න. ඔබ කොතන හිටියත් කවදාවත් ජීවිතේ බලාපොරොත්තු වෙන්න එපා කරදර, බාධක, දුෂ්කරතා, අපහසුතා නැති ජීවිතයක්. අපිට හැම තැනකදී මේ දේවල් වලට මුහුණ දෙන්නට සිද්ධ වෙනවා. ඒ කරදර, බාධක, ප්‍රශ්න, ගැටලු, කම්කටොළු තමයි අපිට ජීවිතේ කියලා දෙන්නේ. මේ වගේ අරුත්බර කතාවකින් නැවතත් හම්බ